හරි මේ ප්‍රැක්ටිකල් එක ළමයි මේ 13 වසරට අදාළව යාන්ත්‍රිකන පාඩමේ එන ප්‍රැක්ටිකල් එකක්. එතකොට මේ ප්‍රැක්ටිකල් එක තමයි නැප්සැක් දියරීසනයක් වෙනවා. ඒ නැප්සැක් දියරීසනේ කොටස් හොඳට ගන්න ඕනේ. ඊට පස්සේ එකලස් කිරීම කරන්න ඕනේ. ඊට පස්සේ විසර්ජන ශීඝ්‍රතාවය ගණනය කරන්න ඕනේ. විසර්ජන ශීඝ්‍රතාවය ඇසුරෙන් යම්කිසි භූමියකට ආවරණය කරන්න අවශ්‍ය වන දියර ප්‍රමාණය හොයන්න ඕනේ. හරි. ඉස්සෙල්ලාම මම මේකේ කොටස් එකතු කරන ගමන් මම කියන්නම් මේවා කොටස් මොනවාද මේවාගේ කාර්ය මොනවද කියලා. එතකොට ළමයි මේ තියෙන්නේ ටැංකි කොටස. ටැංකි කොටස දෙන්නේ. එතකොට මේක වෙලා සිලින්ඩර් කොටස. සිලින්ඩර් කොටස මෙතන තියෙන්නේ. එතකොට මේකේ ප්‍රධාන වශයෙන් ගත්තොත් එහෙම මෙන්න මේ විදිහට තියෙනවා කපාටයක්. මේකට කියනවා අපි ඇතුළු මුව කපාටය කියලා කියනවා. හරිද? මේකට කියනවා ඇතුළු මුව කපාටය. මේ තියෙන්නේ ඇතුළු මුව කපාටය. ඊට පස්සේ මේ ඇතුළු මුව කපාටය සහිත ඒ සිලින්ඩර් කොටස සම්බන්ධ වෙනවා මේක තුලට. හරි? මේක තුලට සම්බන්ධ වෙනවා මෙන්න මෙහෙම. හරි. ඔන්න ඔය විදිහට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මේ වගේ අපිට නට් එකක් තියෙනවා. ඒ නට් මේ මූඩියක් තියෙනවා. ඒ මූඩියෙන් මේක සෙට් කර ගන්නවා. සිලින්ඩර් කොටස එහා මෙහා යන්නේ නැති වෙන්න සම්බන්ධ කරනවා. ඒතර මෙතන තියෙනවා මේකෙත් කපාටයක් ළමයි. මේකේ කපාටේ තමයි පිටමුව කපාටේ. හරිද? මේක පිටමුව කපාටේ. ඒතර පිටමුව කපාටයත් සිලින්ඩරයට සම්බන්ධ වෙනවා. මේක ඇතුළේ තියෙන. මේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම සිලින්ඩර් කොටසට එකතු වුණාට පස්සේ මේක පිස්ටන් කොටසක් වෙනවා. හරි. මේක මම මෙහෙම සම්බන්ධ කරගන්නා. මේක ටිකක් අදින් මෙන්න මෙහෙම ගත්තොත් එහෙම හරි. ඔන්න සම්බන්ධ කරගත්තා ඒ කොටස. හරිනේ? හරි. ඊට පස්සේ අපේ ඊළඟ කොටස යනවා මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන ළමයි මේ දියර ගෙන යන නලය. හරිද? දියර ගෙන යන නලය තියෙන්නේ. එතකොට මේ කොටස් දෙකයි. එතකොට මේක සම්බන්ධ කරන ළමයි මෙතන ඔෂ එකක් එනවා. හරියට ඔෂ එක දාලා සම්බන්ධ කරනවා මෙන්න මේ සිලින්ඩරයේ අග කෙළවරට වලට පේන්නේ නැති වෙයි ගොඩක් දුරට මෙන්න මෙහෙම සම්බන්ධ කරනවා පිස්ටනයේ ඉහළ කෙළවරට. හොඳට සම්බන්ධ කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ අපිට සම්බන්ධ කරගන්න පුළුවන් මේකේ අනිත් පැත්ත කෙළවරට සම්බන්ධ කරගන්නවා ළමයි අපි මෙන්න මේ කෙළවරට. මේක ගත්තොත් මේක මොකක්ද තියෙන්නේ? මේක ට්‍රිගර් කපාටේ. ට්‍රිගර් කපාටේ මෙන්න එක් කෙළවරකට සම්බන්ධ කරගන්නවා දියරගෙන යන නලයේ අනෙත් කෙළවර. ඊට පස්සේ මේ තියෙනවා මොකද්ද? මේක ස්ප්‍රේලාංශය. මේක ස්ප්‍රේලාංශයේ ඍජුව ජල පහර ගෙන යාම තමයි මේකෙන් කරන්නේ ස්ප්‍රේලාංශය මගින්. හරි. මේකත් මෙහෙම සම්බන්ධ කරනවා ට්‍රිගර් කපාටයට. ට්‍රිගර් කපාටයට මේ විදිහට සම්බන්ධ කරනවා. ඊට පස්සේ තමයි මේ ස්ප්‍රේලාංශයේ අගට අපි සම්බන්ධ කරනවා මෙන්න මේ වගේ නොසලයක්. හරි. අපිට තියෙනවා නොසල කිහිපයක් තියෙනවා. මේ තියෙන නොසල කිහිපයක් මේකත් නොසලයක්. ඊට පස්සේ මේකත් නොසලයක්. මම මෙන්න මේ නොසලේ සම්බන්ධ කරන්න. මේ නොසලේ සම්බන්ධ කරන්න. මේ විදිහට සම්බන්ධ කරනවා. හරි. ට්‍රිගර් කපාටේ සම්බන්ධ කරා නොසල සම්බන්ධ කරා ස්ප්‍රේලාංශයක සම්බන්ධ කරා ඔය විදිහට එනවා. ඊට පස්සේ මේකේ පෙරහන මේ තියෙන පෙරහන මූණේ වහන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ මේකේ තියෙන මූණිය මේ විදිහට අපි වහනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි ටැංකියේ සැකස්ම තියෙන්නේ. හරි? ටැංකියේ සැකස්ම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට සම්බන්ධ කරන්න ඕන ළමයි මෙන්න මේ පිස්ටන් කොටසත් ඊට පස්සේ හැඩලයත්. ඒතර මෙන්න මෙතන සම්බන්ධ කරනවා අපි හැඩලය.
මෙන්න මෙතන සම්බන්ධ කරන හැඩලය හරිද? හැඩලය මෙහෙම සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ හැඩලේ සම්බන්ධ කිරීමට අදාළව තියෙන මෙන්න මේ වගේ කොටසක්. ඒකෙන් අපිට මෙන්න මෙහෙම සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. මෙහෙම සම්බන්ධ කරනවා හැඩලයට. මෙහෙම සම්බන්ධ කරනවා. සම්බන්ධ කරා. හරිනේ? හරි. ඊට පස්සේ දැන් මොකද්ද කරන්නේ? දැන් මේක සම්බන්ධ කරලා ඉවරයි ළමයි. මෙන්න මේ විදිහට අපිට එකතු කරන්න පුළුවන් ජලය මෙහෙම පීඩන කුටීරය තුල පීඩනය සකස් කරගන්න පුළුවන්. මේක අර හරියටම සම්බන්ධ කරනවා ළමයි මේ පොඩි සම්බන්ධක දෙකක් තියෙනවා. ඒක මගින් සම්බන්ධ කරන්න පුළුවන්. හරි. ඒතර මේ විදිහට සම්බන්ධ කරලා මෙච්චරයි ප්‍රැක්ටිකල් එක. හරි? මේ තාක් විතරයි ප්‍රැක්ටිකල් එක තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ හදන්න ඕනේ ළමයි මේ මේක හදන්න ඕනේ අපි විසර්ජන ශීඝ්‍රතාවය ගණනය කරන්න ඕනේ. හරිද? විසර්ජන ශීඝ්‍රතාවය ගණනය කරන්න ඕනේ. විසර්ජන ශීඝ්‍රතාවය ගණනය කරන්න මෙන්න මේ වගේ දෙන්න පුළුවන් මොකද්ද? මිනුම් සරාවක් දෙන්න පුළුවන්. හීටර් එක මිනුම් සරාවක්. අපි හරියටම විනාඩියක් ඇතුළත බලන්න ඕනේ කොච්චරක් එළියට නිදහස් වෙනවද කියලා. එතකොට මෙහෙම මිනුම් සරාව තියෙනවා. මිනුම් සරාව මෙහෙම අරගෙන අපි හොඳට හැඩලේ උස් පහත් කරලා හරි හැඩලේ උස් පහත් කරලා අපි විනාඩියකට ටයිමර් එක තියාගෙන හරිද විනාඩියකට ටයිමර් එක තියාගෙන හරි මම ටයිමර් එක තියාගන්න විනාඩියකට කොච්චර ජල ප්‍රමාණයක් ඉවත් වෙනවද කියලා අපි බලනවා මෙන්න මෙහෙම මෙරියලා විනාඩියක් ඇතුළත අපි බලනවා විනාඩියක් ඇතුළත කොච්චර ජල ප්‍රමාණයක් ඉවත් වෙනවද කියලා මේකේ වේගය එහෙම අඩු විනා හැන්ඩලේ ක්‍රියාත්මක කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට මෙන්න මේ විදිහට හැන්ඩලේ ක්‍රියාත්මක කරනවා හරි ඔය විදිහට අල්ලගෙන ඉන්න පුළුවන් විනාඩියක් යනකම් හරි දැන් අර ඔසය එහෙම සම්බන්ධ කරන්න ඕන ළමයි හරියට මම මෙතනදී සම්බන්ධ කරේ නෑ අපි හිතමු දැන් අපි මේ විදිහට සම්බන්ධ කරගෙන හදාගත්තා කියලා. හරිද? විනාඩියක් ඇතුළත යම් කිසි පාඨාංකයක් ගත්තා කියලා හිතමුකෝ. හරි. ඒ ලබාගත් පාඨාංකයට අනුව අපිට ඇවිල්ලා තියෙනවා ජලය මිලිලීටර් ඒ කියන්නේ විනාඩියකට බැලුවොත් එහෙම ජලය මිලිලීටර් 400ක් තමයි. 400ක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් ආයේ විසර්ජන ශීඝ්‍රතාවය වෙන්නේ විනාඩියට මිලිලීටර් 400ක් විසර්ජනය වෙනවා. හරිනේ? එහෙනම් ඕක තමයි අපේ පාඨාංකය වෙන්නේ. හරි? මේක තමයි අපේ පාඨාංකය වෙන්නේ. ඒකත් එක්ක අපි බලමු කොහොමද ඉස්සරහට ගණනය කිරීම එහෙම කරන්නේ කියලා. හරි ළමයි එතකොට අපිට ආවා අගයක් විනාඩියකට ජලය විසර්ජන ශීඝ්‍රතාවය 400යි මිලිලීටර් කියලා. මිලිලීටර් 400යි. මේ අපිට ආවා විනාඩියකට මිලිලීටර් 400ක් එළියට දානවා කියලා අපි හදපු පොම්පයෙන් නැත්නම් නැක්සක් දියරීසිනෙන් ඊට පස්සේ ළමයි දත්තයක් දෙන්න පුළුවන් යම්කිසි පුද්ගලයෙකු විසින් එයා දියර ඉසීමට ලක් කරා දියර ඉසීමට ලක් කිරීමත් එක්ක යම්කිසි ප්‍රමාණයක් විනාඩියක කාලයකදී යම්කිසි දුර ප්‍රමාණයක් ඇවිදගෙන යන්න පුළුවන් වුණා කියලා දුරක් දෙන්න පුළුවන් ළමයි හිතන්නකො ළමයි මෙන්න මේකේ මෙයා මේ ස්ප්‍රේලාංශය එහා මෙහා කිරීමේදී තෙමන ප්‍රමාණය මෙච්චරයි මීටර 1යි
1 මීටර්. ඊට පස්සේ මෙයා ඇවිදගේ විනාඩියකදී ඇවිද ගිය දුර කියලා ගත්තොත් එහෙම අපි හිතමු ළමයි යා ඇවිදගෙන ගියා කියලා මීටර් 30ක් මීටර් 20ක් ගමුකෝ. මීටර් 20ක ප්‍රමාණයක් ඇවිද ගියා. එතකොට ළමයි මෙයා ගිය වපසරිය වෙනවා වර්ග මීටර් 20 ගුණ කිරීම 1නේ. එහෙනම් 20යි වර්ග මීටර් විදිහට එනවා මෙයා ඇවිද ගිය දුර ප්‍රමාණය. හරි. ඊට පස්සේ ළමයි මෙයා ඔය දුන්නේ ඇවිද ගිය දුර ප්‍රමාණය. ඊට සාපේක්ෂව ගණනය කරන්න පුළුවන් මේ හෙක්ටයාර එකක් යොදනවා නම් විනාඩියකදී ළමයි මෙච්චර දුර ප්‍රමාණයක් ගියේ. එතකොට හෙක්ටයාර එකක් යනවා නම් කොච්චරක් වෙලාවක් යනවාද කියලා ගණනය කරන්න පුළුවන්. ඒකට සමීකරණයක් තියෙනවා මෙහෙම t සමානයි 1 විනාඩියකට ගියේ. එතකොට හෙක්ටයාරයකට බලනවා හෙක්ටයාර එකකට වර්ග මීටර් 10000යි. දැනට අපිට ආවරණය වුණු ප්‍රදේශය 20යි වර්ග මීටර් දැනට දීලා තියෙන ප්‍රදේශය. හරි. මේකෙන් බෙදන්න පුළුවන් අපිට. හරි. මේකෙන් බෙදන්න පුළුවන්. එතකොට මේකට මේක ගියා උත්තරය එනවා 2යි කියන්නේ 500යි 500යි කාලය 500යි මොනවාද විනාඩි 500ක් යනවා විනාඩි 500යි ළමයි විනාඩි 500යි හරි ඊට පස්සේ අපිට ගණනය කරන්න පුළුවන් මේක අනුව අපිට හෙක්ටයාර එකකට අවශ්‍ය වන දියර ප්‍රමාණය ගණනය කරන්න පුළුවන් කොහොමද ගණනය කරන්නේ ඒකට සමීකරණයක් තියෙනවා මෙන්න මෙහෙම z සමානයි a බෙදීම 1 ගුණ කිරීම t කියලා. හරිද? ඒ කියන්නේ විනාඩියකදී මේ a ප්‍රමාණයක් ගියේ. ඒක නිසා a ආවා මිලිලීටර් 400ක් කියලා ගුණ කරනවා t කාලය 500ෙන්. එහෙනම් එනවා විනාඩියකට මිලිලීටර් කොච්චරක්ද කියලා 20.4යි. විනාඩියකට මිලිලීටර් මිනිත් එකකදී 20.4යි. හරි? ඊට පස්සේ අපිට ඊළඟ අධීරය විදිහට අපිට හොයන්න පුළුවන් ටැංකි ගණන සමානයි හෙක්ටයාර එකකට අවශ්‍ය දියර ප්‍රමාණය 1 හෙක්ටයාර එකකට අවශ්‍ය දියර ප්‍රමාණය හෙක්ටයාරයක් සඳහා අවශ්‍ය දියර ප්‍රමාණය බෙදනවා ටැංකි ධාරිතාවෙන් අපි දන්නවා දැනටමත් හෙක්ටයාර එකට අවශ්‍ය දියර ප්‍රමාණය කොච්චරද කියලා අපි මේක මිලිලීටර් වලින් තියෙන මේක ළමයි ලීටර් වලින් හදාගමු ලීටර් වලින් හදාගත්තොත් එහෙනම් මෙතනදිම හදාගමු මිලිලීටර් 1000ක් ලීටර් 1යි එහෙනම් 1000න් බෙදනවා හරි 1000න් බෙදන ගමන් එනවා 200යි කියලා එහෙනම් හෙක්ටයාර එකක් සඳහා කොච්චරක් ඕනේද ළමයි මෙතනදී 200යි ලීටර් ලීටර් 200ක් ඕනේ හරි ලීටර් 200ක් ඕනේ ඊට පස්සේ මේකේ ධාරිතාව ගත්තොත් මේ වගේ ටැංකි එක කොච්චරද 16යි 16යි නේ 16 එහෙනම් 200 බෙදීම 16 1යි 4ක් ඉතුරුයි 40ට ඇවිල්ලා 3ක් විතර තියෙනවා නේ 3ක් විතර තියෙනවා එතකොට එහෙනම් 40ට 3ක් විතර තියෙනවා එහෙනම් ටැංකි 13ක් වගේ අපිට අවශ්‍ය වෙනවා ටැංකි 13ක් වගේ ඕන වෙනවා දැන් ඕක තමයි ගණනය කිරීම හරිනේ එහෙනම් ඔය ප්‍රැක්ටිකල් එක මේ විදිහට එන්න පුළුවන් ඒකත් අවබෝධයෙන් තියාගන්න